Hello ඉතින් අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Techno Prime YouTube channel එකට. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් මගේ channel එකේ වීඩියෝ එකක් දාලා තිබ්බා Canva කියන editing software ගැන. ඉතින් ඒකේ introduction video එකක් තමයි මම ඉදා දාලා තිබ්බේ. ඉතින් Canva කියන editing software එකේ pro items කොහොමද අපි free පාවිච්චි කරන්න කියලා ඉතින් කිව්වොත් Canva pro version එක අපි කොහොමද free use කරන්න කියලා තමයි මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට මම ගේන්නේ. ඉතින් channel එක subscribe කරන්න subscribe කරලා set වෙන්න අපි යමු වීඩියෝ එකට. Hi, ඉතින් සුපුරුදු පරිදි ඔයාලට මුලින්ම කරන්න තියෙනවා Chrome web browser එක හරි ඔයා කැමති web browser එක open කරලා ඔයාගේ search bar එකේ Canva කියලා search එක දාගන්න එක. ඉතින් Canva කියලා search එක දාලා පස්සේ මෙතන අපිට උඩින්ම link එක වටනවා. ඉතින් ඔයගොල්ලෝ මේ Canva එක log වෙන විදිය මේ Canva එක පාවිච්චි කරන විදිය ගැන දැනුවත් වෙලා නැහැ නම් මගේ කලින් වීඩියෝ එකක් තියෙන මේ උඩ කොහෙන් හරි වැටේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා වෙලා මේ වීඩියෝට set වෙන්න. ඉතින් මුලින්ම මෙතන වටනවා Canva Pro update කරන්න කියලා. ඉතින් කැමති නම් update කරන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති නම් සල්ලි කියලා update කරන්න. ඉතින් අද මම මේ වීඩියෝ කතා කරන්නේ මේක free පාවිච්චි කරන විදිය ගැන. ඉතින් ඔයගොල්ලෝ බලන්න පුළුවන් දැන් මෙතන logo template කියලා search කරාට පස්සේ මෙතන වැටෙනවා pro කියලා. ඉතින් අපිට මේවා pro version එකෙන් විතරයි පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ click කරලා පස්සේ ඒගොල්ලෝ කියනවා අපි Canva එක pro version එකට upgrade කරන්න ඕනේ කියලා. ඉතින් අද අපි මම ඔයාලට කියලා දෙන්නේ මේක free කරන විදියක් ගැන. ඉතින් මේකට අපි bingo tingo කියලා website එක පාවිච්චි කරන. ඒකේ link එක මම පල්ලේ description එකේ දාලා තියන්නම්. ඉතින් මෙන්න මේක තමයි එන්නේ ඒ website එක. ඉතින් මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයගොල්ලෝ මෙතන පල්ලෙහාට යනකොට පේන මෙතන තප්පර 59ක්. ඒ කියන්නේ විනාඩියක් අපි මෙන්න මේ වෙබ්සයිට් එක තුර රැඳෙන්න ඕනේ. රැඳෙලා මේ විනාඩිය කවුන්ට් වුණාට පස්සේ ඔයගොල්ලෝ මෙතන get here කියලා වැටෙනවා. ඉතින් ඊට කලින් අපි බලමු මේ Canva එකේ pro version එකට යන්න නැතුව අපි නිකම් version එක පාවිච්චි කරොත් අපිට මෙන්න මේ වගේ graphics photos videos අපිට පාවිච්චි කරන්න බෑ. ඒකින්ද අපි Canva Pro එකට මාරු වෙමු. ඉතින් ඔන්න ඉතින් මම හිතන්නේ ඉතින් දැන් අපේ විනාඩියේ කවුන්ට් ලා ඉවර ඇති. අපි දැන් මේ පැත්තට. ඉතින් දැන් මෙතන ඩවුන්ලෝඩ් කරලා වැටලා තියෙනවා අපේ bingo tingo වෙබ්සයිට් එක. ඊට පස්සේ මෙතන get here කියන එක ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඕපන් වෙනවා Canva එකේ team එකකට. boy. ඉතින් මේ team කියන එක ගැන කතා කරොත් Canva වල team බෙදලා pro version එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් කරන්නේ Canva වල teams හදලා ඒ teams වලට අපිව ඇතුළත් කරන එක. එතකොට අපිට Canva Pro එක free පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දෙයක් තමයි මෙන්න මේ bingo tingo කියන වෙබ්සයිට් එකෙන් සිද්ධ වෙන්නේ. එහෙනම් දැන් අපි Canva Pro version එකට නිකම්ම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි දැන් මෙතන logo කියලා search එකක් දාමු. මේ logo කියලා search එකක් දැම්මට පස්සේ ඔයගොල්ලෝ පෙවුනා කලින් මට පාවිච්චි කරන්න බෑ මෙන්න මේ pro version. ඉතින් දැන් මම ලීසින්ම මේ pro version එකට ගිහිල්ලා customize templates වලට ගියාට පස්සේ මේ pro template එක අපිට තමයි පහසුවෙන් ඕනම විදියට customize කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ හදාගන්න විදිය ගැන ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකක් දාලා තිබ්බා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් දැන් මෙතන subscribe button කියලා මම නිකන් ගහලා බලන්න. දැන් ඔයගොල්ලෝ පේන මෙතන pro කියලා තිබ්බා. ඉතින් මේ pro version අපිට දැන් ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ free version ඒවා කොහොම පාවිච්චි කරන්න පුළුවන්. මේ pro version අපිට දැන් අපි Canva Pro වලට update වුණ හින්දා අපිට දැන් ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි මේක අප්ඩේට් කරන හින්දා අපිට තවත් ප්‍රොසෙස් එකක් තියෙනවා. ඩවුන්ලෝඩ් කරද්දී මෙතන අපිට pixel resolution එක වෙනස් කරන්න පුළුවන්. තව transparent backgrounds මෙන්න මේ වගේ ගොඩක් option අපිට මේ Canva Pro එකට අප්ඩේට් වුණ හින්දා අපිට දෙන්න පුළුවන්. ඉතින් අපිට මේක පහසුවෙන් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි අද වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ enjoy කරන්න අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, subscribe කරන්න අපේ channel subscribe කරලා නැහැ නම් ඉතින් විශේෂයෙන් දෙයක් කියන්න තියෙනවා. මෙන්න මේ Canva Pro එක ඔයගොල්ලන්ට සාමාන්‍ය සති කිහිපයක් විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එතකොට ඔයගොල්ලන්ට වැටෙන උඩින් මේක අප්ඩේට් කරන්න ඕනේ කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ආයි අර මං කියපු bingo tingo වෙබ්සයිට් එකට ගිහිල්ලා අර තප්පර 59 account එකක් ඉඳලා ඒ link එකෙන් ගිහිල්ලා get here කියන එක මම අර කියලා දුන්න විදිහටම ගිහිල්ලා ආයි Canva එකේ අලුත් team එකට join වෙන්න එක. ඉතින් ඔයගොල්ලන්ට පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් subscribe කරන්න subscribe කරලා set වෙන්න මතක් කරනවා. අදට අපි ගිහින් එන්න goodbye.